ආයිබෝවන් බයිනරි කැම්පස් වලව සාදරයෙන් පිළිගන්න ඕනේ. ඉතින් අද ඔයාලට අරගෙන අවිල්ලා තියෙනවා ට්‍රේඩින් කරන අයට අලුත්ම ට්‍රේඩින් ස්ට්‍රැටජි වීඩියෝ එකක්. ඉතින් මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක මොකක්ද කියලා බලන්න කලින් මතක් කරනවා තාම ඔයා බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරලා නැති කෙනෙක් නම් දැම්ම subscribe කරලා හැපතේ bell icon එකත් click කරන්න. මොකද මේ වගේ වීඩියෝස් ඔයාලා වෙනුවෙන් අරගෙන එන්නේ බයිනරි කැම්පස් අපි විතරයි. බයිනරි කැම්පස් කියලා කියන්නේ YouTube එකේ තියෙන තවත් එක ඇකඩමි එකක් නෙවෙයි. වචනේ පරිසමාප්ත අර්ථයෙන් කැම්පස් එකක්. ඉතින් අවුරුදු ගාණක් පුරාවට අපිත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා දැනටමත් ඒ ගැන ගොඩක් හොඳට දන්නවා කියලා මම විශ්වාස කරනවා. ඉතින් අද වීඩියෝ එකට යන්න කලින් ඔයාලට වැදගත් දෙයක් තියෙනවා මතක් කරන්න. ඒ තමයි මේ channel එකත් එක්ක මේ වෙද්දි අලුතෙන් ට්‍රේඩින් පටන් ගන්න අය ගොඩ දෙනෙක් එකතු වෙලා ඉන්නවා. ඉතින් ඒ අයට දෙන්න චූටි පණිවිඩයක් තියෙනවා. මොකද අපි ගොඩක් වෙලාවට ට්‍රේඩින් කියලා කිව්වහම අපි හිතන්නේ ඉක්මනට සල්ලි හොයන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ ට්‍රේඩින් කියන්නේ කියලා. ඉතින් මේක ඇත්ත නෙවෙයි. ට්‍රේඩින් කියන දේදී ඉක්මනට සල්ලි හොයන්න පුළුවන් කමක් නැහැ. ඔන්ලයින් ෆීල්ඩ් එකේ වැඩ කරන අය දන්නවා ඔයා පළවෙනි ඩොලර් එක හොයන්න කොච්චර මහන්සි වුණාද කියලා. හැබැයි ට්‍රේඩින් වලදී ඒ තරම් මහන්සියක් අපිට පේන්නේ නැහැ සල්ලි හම්බ කරන්න යද්දී. හැබැයි ඒක ඒ විදිහට නෙමෙයි වෙන්න ඕන. අපිට ඉක්මනට සල්ලි හොයන්න පුළුවන් කියලා හිතුණට මේක ඉක්මනට සල්ලි හොයන්න බෑ. ඒ වෙනුවෙන් ඔයා කරන්න ඕන ගොඩක් දේවල් තියෙනවා. ඒ දේවල් ඔයා හරියට කරොත් විතරයි ඒ හොයන සල්ලි ටික ඉස්සරහට ඔයාලට පවත්වාගෙන යන්න පුළුවන් වෙන්නේ. දැන් අලුතෙන් ට්‍රේඩින් පටන් ගන්න ඔයා බලන්න ඔයා එකට සල්ලි දාලා යම්කිසි ගාණක් ප්‍රොෆිට් කරගෙන යන්න ඇති. හැබැයි ඒක පවත්වා ගන්න ඔයාට බැරි වුණා. ඒකනේ ඇත්ත නේද? ඉතින් ඒක පවත්වා ගන්න නම් ඒකට අවශ්‍ය කරන හැම දෙයක්ම ඔයා හදාගෙන ඉන්න ඕන. අපි මේක යම්කිසි ගාණක් හෙව්වට පස්සේ අපිට මාර කික් එකක් එනවා මේ වැඩේ මරු ඉස්සරහට හොඳට කරගෙන යන්න පුළුවන් කියලා. හැබැයි අපිට මේක පවත්වාගෙන යන්න නම් අර දක්ෂතාවය, අපේ උනන්දුව, අපේ කැපවීම, අපේ এডুকেෂන් පැත්ත, අපේ සයිකොලොජි කන්ට්‍රෝල් එක අපිට හරියටම තියෙන්න ඕන. ඉතින් ඒවා හදාගන්න ට්‍රේඩින් වලින් ඉස්සරහට යන්න නම් එහෙම නැත්තම් මේ ගමන ඔයාට යන්න අමාරුයි. ඉතින් ඒ නිසා ඔයාගේ මේ ගමන යද්දී ඔයා වෙනුවෙන් ඔයාගේ ෆියුචර් එක වෙනුවෙන් කරන්න ඕන හැම දෙයක්ම හරියටම පිළිවෙලට කරන්න ඕන. ට්‍රේඩින් ස්ටඩි එකක් ඉගෙන ගත්තා කියලා ඔයාට ට්‍රේඩින් පුළුවන් වෙන්නේ නැහැ. ඒක වැරදි. ගොඩක් අය හිතන්නේ හොඳ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් ඉගෙන ගත්තොත් හොඳට මාකට් එක ඇනලයිස් කරන්න පුළුවන් වුණොත් මේ වැඩේ ඉස්සරහට කරගෙන යන්න පුළුවන් කියලා. එතනින් එහාට ගිහිල්ලා රිස්ක් මැනේජ්මන්ට් එකක්, තමන්ගේ සයිකොලොජි කන්ට්‍රෝල් කරගන්න ඒවා මේ දේවලුත් අපි කරන්න ඕනේ. සයිකොලොජි එකක් හරියට කන්ට්‍රෝල් කරගන්න බැරුව රිස්ක් මැනේජ්මන්ට් එකක් හරියට හදාගන්නේ නැතුව ඔයාට මොන ස්ට්‍රැටජි එක තිබ්බත් මොන ඇනලයිසින් එක තිබ්බත් ට්‍රේඩින් වල සාර්ථක වෙන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. නෑ කියන්නේ එහෙම කරන්න බැරි නිසා. ඉතින් එහෙම කරත් ඔයාට කෙටි කාලයයි ඒ දේ කරන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මොකද වෙන්නේ? ඔයාලා හම්බ කරගත්ත දේවල් හැම දෙයක්ම නැති වෙන්න අවස්ථාවක් තියෙනවා ඉදිරියේදී. ඉතින් මේ දේවල් හරියට හදාගෙන මේ ගමන හරියට යන්න පටන් ගන්න. විශේෂයෙන් මම මේ දේවල් කියන්නේ අලුත් අයට. මොකද පරණ අය දැනටමත් ඒ ගැන ගොඩක් හොඳට දන්නවා. ඉතින් අපි කරන්න ඕන අමාරු දේ අතාරින්න එක නෙවෙයි. අමාරු දේ කොහොම හරි කරලා හරියට කරගෙන යන එක. අමාරු දේ හරියට කරන්න පුළුවන් නම් ලේසි දෙයක් වාට කරන එක මහ ලොකු දෙයක් නෙවෙයි. ඒ නිසා අපි මේ වැඩේ හරියට කරමු. හරියට පිළිවෙලට ට්‍රේඩින් කියන දේ කරන්න, ඉක්මනට සල්ලි හොයන්න, දවසින් කෝටිපතියෙක් වෙන්න මේ වැඩේ කරන්න පටන් ගන්න හිතන්නවත් එපා. ඔයා එහෙමනම් හිතාගෙන ඉන්නේ එහෙම මේක කරන්න බෑ. සෝරි. එහෙම කරන්න බෑ. ඒ නිසා හරි විදියට මේ වැඩේ අපි ඉස්සරහට කරගෙන යන්න. එහෙනම් අපි යන් අද ඔයාලා වෙනුවෙන් අරගෙන ඇවිල්ලා තියෙන ට්‍රේඩින් ස්ට්‍රැටජි එක කොහොමද කරන්නේ කියලා බලන්න. මේකෙදි මාකට් එක විදියට ඔයාලට කැමති වොලටිලිටි මාකට් එකක් තෝරගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය නම් මේක ෆොරෙක්ස් මාකට් එක උනත් කරන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. හැබැයි ෆන්ඩමෙන්ටල් කරන එක අත්‍යවශ්‍යයි ෆොරෙක්ස් මාකට් වල ඔයා මේක කරනවා නම්. ඒ වගේම තමයි මේකේ කැන්ඩල් ඩියුරේෂන් එක අපි මෙතනදී 1 මිනිත් තමයි දාගන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට කැන්ඩල් chart එක 1 මිනිත් දාලා සෙටප් කරගන්න. ඊළඟට ට්‍රේඩින් මෙතඩ් එක විදිහට රයිස් ෆෝල් කියන ට්‍රේඩින් මෙතඩ් එක තමයි අපි සිලෙක්ට් කරගන්නේ. ඩියුරේෂන් එක අපි දාගන්නවා 5 මිනිත්. ඔයාලට පුළුවන් මෙතනින් මිනිට්ස් කියන එක සිලෙක්ට් කරන්න. මිනිට්ස් කියන එක සිලෙක්ට් කරලා මෙතනින් 5 මිනිත් දාගන්න. ඊළඟට ස්ටේක් එක. ස්ටේක් එක කියලා කියන්නේ ඔයා හදිසි හරි මේ ට්‍රේඩ් එක ලොස් වුණොත් ඔයාට නැති වෙන ගාණ. ඒ නිසා ස්ටේක් එක දාද්දි හරි පිළිවෙලට මැනේජ්මන්ට් එකක් දාන්න ඕන. තමන්ට ගන්න බැරි රිස්ක් එකක් මොනම හේතුවක් නිසාවත් ස්ටේක් එක විදිහට දාන්න එපා. ඊළඟට allow equals කියන එකේ ටික එකක් දාලා මේකත් enable කරලා තියාගන්න ඕන. මේකෙදි මාකට් එක ඇනලයිස් කරන්න අපි පාවිච්චි කරන්නේ TradingView කියන platform එක.
ඔයාට ට්‍රේඩින් view එකට යන්න පුළුවන්. මම link එක දාලා තියෙනවා description එකේ. link එකෙන් ට්‍රේඩින් view platform එකට switch වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මම මෙතන ට්‍රේඩින් view එක open කරලා තියෙන නිසා මම මෙතනින් කෙලින්ම ට්‍රේඩින් view platform එකට මාරු වෙනවා. මාරුනාට පස්සේ මාකට් එක අපිට සිලෙක්ට් කරගන්න පුළුවන්. මෙන්න මේ R25 කියන එකට ක්ලික් කරලා තමන්ට ඕන මාකට් එක මෙතන ටයිප් කරා නම් හරි. දැන් මට ඕනේ volatility 100. ඒ නිසා මම මෙතනින් 100 ටයිප් කරනවා. ටයිප් කරලා මෙන්න මේ ඩෙරිව් කැටගරි එකට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් volatility 100 index එක. ඔන්න මම දැන් volatility 100 index එක සිලෙක්ට් කරලා තියෙන්නේ. ඊට පස්සේ මම මෙන්න මේ 24H කියන එකට ක්ලික් කරලා මේක 1 minute වලට මාරු කර ගන්නවා. ඔන්න අපි දැන් 1 minute candle chart එක සිලෙක්ට් කරගෙන තියෙන volatility 100 index එකේ දැන් අපි මේකට අවශ්‍ය කරන indicators ටික add කරගන්නයි යන්නේ. ආයෙන indicators වලට ඇවිල්ලා search කරන්න FISH කියලා. fish කියලා search කරන්න. එතකොට ඔයාට බලා ගන්න පුළුවන් Fisher transform කියන indicator එක. මෙන්න මේ ඉන්ඩිකේටර් එක සිලෙක්ට් කරගන්න. ඔන්න අපි දැන් මේ ඉන්ඩිකේටර් එක සිලෙක්ට් කරගත්තා. මේ ඉන්ඩිකේටර් එකේ මාකට් එකේ මොකද වෙන්නේ කියන එක කොහොමද බලන්න කියලා මම ඔයාට කියලා දෙන්නම්. මේ ඉන්ඩිකේටර් එකේ ඔයාට පේනවා ඇති මෙන්න මේ කඩිරි වගේක් තියෙනවා. මෙන්න මේ කඩිරි වලට උඩින් නිල් සහ රතු ලයින් දෙක ක්‍රොස් වෙලා රතු පාට ලයින් එක මෙන්න මේ විදිහට එනවා නම් අපි කියනවා මාකට් එක ඩවුන් වෙනවා කියලා. ඒ වගේම තමයි ඔයාට පේනවා ඇති මේ රතු පාට ඉරිවලට පහලින් නිල් සහ රතු ලයින් දෙක ක්‍රොස් වෙනවා. ක්‍රොස් වෙලා නිල් පාට ලයින් එක මෙන්න මේ විදිහට ඉහළට එනවා නම් අපි කියනවා මාකට් එක අප් වෙනවා කියලා. මෙන්න මේ වගේ තැනකදී මාකට් එක අප් වෙනවා කියලා අපි කියනවා. එතකොට මෙන්න මේ ඉරිවලට ඇතුලේ ක්‍රොස් වෙන ඒවා අපි ගණන් ගන්නෙ නැහැ. දැන් මේ ක්‍රොස් වෙලා තියෙනවානේ. මේ වගේ අපි ගණන් ගන්නෙ නැහැ. හරිද? මේවා අපි ගණන් ගන්නෙත් මම හිතනවා දැන් ඔයාලට මේක පැහැදිලි ඇති. ඊළඟට අපි මේකට තවත් ඉන්ඩිකේටර් එකක් ඇඩ් කරගන්නවා. ඔයාලා ආපහු සැරයක් ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා සර්ච් කරන්න HUL කියලා. QL කියලා සර්ච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් hull moving average එක. ඔයා මෙන්න මේ hull moving average එක සිලෙක්ට් කරගන්න. දැන් අපේ hull moving average එක chart එකට ඇඩ් වෙලා තියෙන්නේ. මම දැන් යනවා මේකේ settings වලට මෙන්න මෙතනින්. settings වලට ගිහිල්ලා input වල මම length එක දාගන්නවා 9ක් කියලා තියෙන එක 7ක් විදිහට. ඊළඟට style වලට එන්න ඇවිල්ලා මේකේ color එක දාගන්න සුදු පාටට. මට පැහැදිලිව පේන්න ඕන නිසා තමයි මම සුදු පාට දාගන්නේ. ඊළඟට මෙතනින් මම thickness එක වැඩි කරගන්නවා. මට මේක තවත් පැහැදිලිව පේන්න. ඊට පස්සේ okay button එක click කරන්න. ඔන්න අපේ hull moving average එකක් දැන් තියෙනවා. hull moving average එකේදී අපි බලන්නේ මේ විදිහට. මේ hull moving average එක අපි support එකක් විදිහට තමයි ගන්නෙ. ඒ කියන්නේ අපි මේ entry එක තව ටිකක් confirm කරගන්න. ඔයාට මේ පහළ Fisher indicator එකෙන් confirmation එකක් දෙද්දී ඒ දෙන direction එකට hull moving average එක තියෙන්න ඕනේ. දැන් උදාහරණයක් විදිහට මෙන්න පහළට confirmation එකක් දෙනවා නම් hull moving average එක තියෙන්න ඕන මෙන්න මේ විදිහට. ඉහළට confirmation එකක් දෙනවා නම් hull moving average එක තියෙන්න ඕන මෙන්න මේ විදිහට. පැහැදිලිද? ඒතකොට මේ වගේ තැන්වලදී දැන් මෙන්න මෙතන බලන්න. මෙතන අපිට direction එකක් පේන්නේ නැහැ. මෙන්න මෙතන ගත්තොත් මෙතන තියෙන්නේ නිකන් මෙන්න මෙහෙමනේ තියෙන්නේ. ඒතර ඒව අපිට ගන්නත් බෑ. මෙන්න මේ වගේ තැන්වල confirmation ආවට අපි ගන්නෙත් නෑ. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම hull moving average එක එක්ක මෙහෙම තියෙන්න ඕන. එක්ක මෙහෙම තියෙන්න ඕන. මෙහෙම තිබ්බොත් විතරයි අපි trade ගන්නෙ. එහෙම නැත්තම් මෙහෙම තියෙනවා, මෙහෙම තියෙනවා, මෙන්න මෙහෙම තියෙනවා. ඔන්න ඔය වගේ තැන්වලදී අපි trade ගන්නෙ නෑ. ඒක අනිවාර්යෙන් මතක තියාගන්න ඕන. මොකද මේ hull moving average එකේ confirmation එක හරියටම තියෙන්න ඕන අපි මේ trade එකට enter වෙන වෙලාවෙදී. ඊළඟට මේ ඉන්ඩිකේටර්ස් දෙක විතරක් තිබ්බනම් ඇති. හරිද? හැබැයි තව ඔයාලට මේකේ confirmation එක වැඩි කරන්න ඕන නම්, ඒ කියන්නේ තව accurate කරගන්න ඔයාට ඕන කියලා හිතනවා නම් ඔයාට මේකට තව EM එකක් දාගන්නත් පුළුවන්. මම එතනදී EM එක දාලා ඔයාලට පෙන්නන්නම්. ඔයා එන්න ආපහු සැරයක් ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා search කරන්න EMA කියලා. EMA කියලා search කරාම ඔයාට බලා ගන්න පුළුවන් moving average exponential කියන ඉන්ඩිකේටර් එක. ඔයා මෙන්න මේ ඉන්ඩිකේටර් එක select කරගන්න. select කරගත්තට පස්සේ ඔයා එන්න මෙතනින් EMA එකේ settings වලට. ඇවිල්ලා input වල length එක දාගන්න 1000ක් කියලා. ඔව් 1000ක්. මත් මේ length එක 1000 දාලා කරන පළවෙනි එක මේ. හරිද? length එක 1000ක් කියලා දාගන්න ඕන. ඊළඟට ස්ටයිල් වලට එන්න. ස්ටයිල් වලට ඇවිල්ලා කලර් එක ඔයාට මේකේ පැහැදිලිව පේන පාටක් දාගන්න. මම මේකේ කහ පාටක් වගේ දාගන්නම්. ඊළඟට thickness එකත් මෙන්න මේ දෙවෙනි එකට වැඩි කරලා okay බටන් එක ක්ලික් කරන්න. දැන් ඔන්න hull moving average එකත් අපි දාගත්තා, EM එකත් දාගත්තා. EM එකට ඉහළින් මාකට් එක ගමන් කරනවා නම්
අපි කියනවා මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක් කියලා. EM එකට පහළින් නම් මාකට් එක ගමන් කරන්නේ අපි කියනවා මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියලා. එතකොට මේ අප් ට්‍රෙන්ඩ් එක සහ ඩවුන් ට්‍රෙන්ඩ් එක අඳුරගෙන ඒ ට්‍රෙන්ඩ් එකේ ඩිරෙක්ෂන් එකට විතරයි අපි ට්‍රේඩ් කරන්නේ. ඒ කියන්නේ මාකට් එක අප් එකට යනවා නම් අප් ට්‍රෙන්ඩ් එක නම් තියෙන්නේ ඔයාට පර්චේස් කරන්නේ රයිස් ට්‍රේඩ් විතරයි. මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එක නම් තියෙන්නේ ඔයා පර්චේස් කරන්නේ ෆෝල් ට්‍රේඩ්ස් විතරයි. ඔන්න ඔය විදිහට ෆිල්ටර් කරගන්න පුළුවන් අපි ගන්න ට්‍රේඩ්ස් EM එක දාගෙන. ඔන්න ඔය ඉන්ඩිකේටර්ස් තුන තමයි අපි මේකට ඇඩ් කරගන්නේ EM එක ඔප්ෂනල්. ඇකියුරේට් එක වැඩි කරගන්න පුළුවන් EM එක දාගත්තොත් ඒ වාසිය ඔයාට මෙතනදී තියෙනවා. දැන් අපි බලමු මේකේ ට්‍රේඩ් එකක් ගන්න කොහොමද කියලා. මේකෙදි ෆෝල් ට්‍රේඩ් එකක් ගන්න මෙන්න මේ විදිහට ඔයාට පේනවා ඇති ෆිෂර් ඉන්ඩිකේටර් එකේ නිල් සහ රතු ලයින් දෙක ක්‍රොස් වෙලා අපිට මාකට් එක ඩවුන් වෙනවා කියලා කන්ෆර්මේෂන් එකක් දීලා තියෙනවා. ඊළඟට ඔයාට පේනවා ඇති හල් මූවින් ඇවරේජ් එක මේ වෙලාවේදී ඩිරෙක්ෂන් එක තියෙන්නේ මෙන්න මේ විදිහට. ඔයාට පේනවා ඇති මෙතන කර්ව් එකක් ඇවිල්ලා ඩිරෙක්ෂන් එක පහළට ඇවිල්ලා තියෙනවා. එහෙනම් මේකෙන් කියවෙනවා මාකට් එක ඩවුන් වෙන්න යන්නේ කියලා. ඊළඟට ඔයාට පේනවා ඇති මෙතන EM එකට වඩා පහළින් තමයි මාකට් එක තියෙන්නේ. එහෙනම් ඒකිනුත් මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියලා ඔයාට කන්ෆර්ම් කරනවා. මේ තුන් දෙනාම මාකට් එක ඩවුන් කියලා කියනවා නම් අපි මොකද කරන්නේ? මෙන්න මේ කැනල් එකෙන් ගන්නවා ෆෝල් ට්‍රේඩ් එකක්. මෙතනින් තමයි අපි ට්‍රේඩ් එකට වෙන්නේ 1 2 3 4 5යි. මෙතනින් ට්‍රේඩ් එක ක්ලෝස් වෙනවා. ඔන්න මාකට් එක පහළට ඇවිල්ලා තියෙනවා. ඔය විදිහට තමයි මේකෙදි ෆෝල් ට්‍රේඩ් එකක් ගන්නෙ. රයිස් ට්‍රේඩ් එකක් ගන්න නම් මාකට් එක මූවින් ඇවරේජ් එකට වඩා උඩින් තියෙන්න ඕන. මේක ඇතුලේ රයිස් ට්‍රේඩ් වලට එන්ට්‍රීස් ආවට අපි ගන්නෙ නැහැ. මෙන්න මෙතනින් අපිට රයිස් ට්‍රේඩ් එකක් ගන්න පුළුවන්. අපේ පළවෙනි කන්ෆර්මේෂන් එක විදිහට මෙන්න මේ ෆිෂර් ට්‍රාන්ස්ෆෝර්ම් කියන ඉන්ඩිකේටර් එකේ අපිට කන්ෆර්මේෂන් එකක් දීලා තියෙනවා. අනේ නිසා අපි මෙතනදී මාකට් එක අප් වෙනවා කියලා කන්ෆර්මේෂන් එකක් ගන්නවා. ඊළඟට මෙතනින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ ඉන්ඩිකේටර් එක. දැන් හල් මූවින් ඇවරේජ් එක ඉහළට තමයි හැරිලා තියෙන්නේ. ඒකිනුත් මාකට් එක අප් වෙනවා කියලා අපිට කන්ෆර්මේෂන් එකක් දීලා තියෙනවා. ඊළඟට මාකට් එක තියෙන්නේ EM එකට වඩා ඉහළින්. ඒකිනුත් මාකට් එක අප් වෙනවා කියලා අපිට කන්ෆර්මේෂන් එකක් දීලා තියෙනවා. එතකොට මේ තුන් දෙනා මාකට් එක අප් වෙනවා කියලා තියෙන නිසා අපි ගන්නවා රයිස් ට්‍රේඩ් එකක්. එතකොට අපි ට්‍රේඩ් එකට වෙන්නේ මෙන්න මේ තියෙන රතු පාට කැන්ඩල් එකෙන් 1 2 3 4 5යි. මෙන්න මෙතනින් ට්‍රේඩ් එක ක්ලෝස් වෙනවා. ඔයාට පේනවා ඇති මාකට් එක ඉහළට ගමන් කරලා තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි මේකෙදි ට්‍රේඩ් එකකට අපි එන්ට වෙන්නේ. දැන් මේකේ අප් එකට ට්‍රේඩ් එකක් ගන්න හැටිත් ඔයා දන්නවා. ඩවුන් එකට ට්‍රේඩ් එකක් ගන්න හැටිත් දැන් ඔයා දන්නවා. ඉතින් මේක තමයි අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක. ඉතින් ඔයාලා මිනිට් ට්‍රේඩින් කරන අය නම් ඔයාලට මෙන්න මේ pivotco කියන සයිට් එක පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ app.pivotco.net එකට ගියොත් ඔයාට බලා ගන්න පුළුවන් මිනිට් ට්‍රේඩින් කරද්දී අවශ්‍ය වෙන tools හැම එකක්ම වගේ මේකේ තියෙනවා. ඒ කියන්නේ මාකට් එකේ සිග්නල් එකක් දෙනවා මොකද වෙන්නේ කියලා, මාකට් එකේ ස්ට්‍රක්චර් එක වාට පෙන්නනවා, මාකට් එකේ සපෝට් ලෙවල් රෙසිස්ටන්ස් ලෙවල් පෙන්නනවා. හරි, මෙතනින් ඔයාට කැමති ස්ට්‍රැටජි එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ෆාස්ට් සිග්නල් වලට කැමති නම් එහෙම, ඊට පස්සේ නෝමල් සිග්නල් වලට කියන්නේ ටිකක් වෙලා යනවා. අන්න ඒවට කැමති නම් එහෙම ඒ විදිහට ඔයාට බලන්න පුළුවන්. ඊට පස්සේ ඔටෝ ට්‍රේඩින් මෙතඩ්ස් තියෙනවා, මනි මැනේජ්මන්ට් මේකේ තියෙනවා. මෙන්න මේ හැම දෙයක්ම මේකේ තියෙනවා. ඉතින් ඔයාට කැමති නම් ගිහිල්ලා මේකේ ට්‍රේඩ් කරන්නත් පුළුවන්. ඒතර මේකේ දාන ට්‍රේඩ් හැම එකක්ම ඩෙරිව් එකේ කොපි වෙනවා. හරි, දැන් උදාහරණයක් විදිහට අපි දැන් මෙතනින් 5 minute ට්‍රේඩ් එකක් දැම්මොත් මොන මේ විදිහට ට්‍රේඩ් එක වැටෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ ට්‍රේඩ් එක ඔයාගේ ඩෙරිව් account එකෙත් ඒ විදිහටම කොපි වෙනවා. ඒතර මේකේ දාන ට්‍රේඩ් හැම එකක්ම ඩෙරිව් එකේ තමයි වැටෙන්නේ. හරි, එතකොට ඔයාලට මෙතනින් මේ අදාළ ප්‍රොෆිට් එක හරි, ඒ අදාළ ලොස් එක ගියොත් ඒ ලොස් එක හරි, ඒ දේවල් අර ඩෙරිව් එකේ වගේම තමයි. ඒතර ඔයාලට ඕන නම් ඔටෝ ට්‍රේඩ් දාන්න ඒ වගේ දේවලුත් කරන්න පුළුවන්. හරි, මම මේක සෙල් කරන්නම්. ඔන්න ඔය ෆීචර් එකත් ඔයාලට මෙතනින් තියෙනවා. මේ සයිට් එකකට ගිහිල්ලා බලන්න. මිනිට් ට්‍රේඩින් වලට විතරක් නෙවෙයි, ටික් ට්‍රේඩින් වලට, ඩිජිට් ට්‍රේඩින් වලට, ඇකියුමුලේටර් එකට මේකේ ටූල්ස් කීපයක්ම තියෙනවා. කැමති නම් ඔයාලට ගිහිල්ලා මේක බලන්න පුළුවන්. ඉතින් මේ pivotco එක ගැන තවත් ඔයාලා වැඩිදුර ඉගෙන ගන්න කැමති නම් මේ end screen එකේ තියෙන වීඩියෝ එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් pivotco එක ගැන තව වැඩිපුර දේවල් ඉගෙන ගන්න. එහෙනම් ඔයාලා හැමෝටම good luck, all the best.